Hi guys, BATPEDIA YouTube channel to ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ m26 plus කියන මෙන්න මේ ස්මාර්ට් වොච් එක ගැන තමයි. වීඩියෝ යන කලින් ඔයාලට අපි channel subscribe කරන්න නැත්නම් subscribe කරලා ඊළඟ රුෂයෙන් bell එක තබන්න මාත් follow කරන්න මගේ Facebook page එක like කරන්න. දැන් යා වීඩියෝ එකට. අන්බොක්සිං එක පටන් ගන්න කලින් මම කියන්නම් මේ watch එක මට කවුද ලබා දුන්නේ කියලා. මට මේ watch එක ලබා දුන්නේ techy tronics.lk කියන shop එකකින් තමයි. මේගොල්ලන්ගේ අදාළ details පළ description එකේ බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් එකක් check කරලා බලන්න. ඒ වගේම මේගොල්ලන් cash on delivery accept කරනවා, card on delivery accept කරනවා. අනිවාර්යෙන් මේගොල්ලෝම try කරලා බලන්න. හරි. දැන් මේ watch එක unbox කරමු. box එක උඩින් බලනකොට අපිට m26 plus කියලා ගහලා ඒගොල්ලන්ගේ pictures වගේක් wireless charging තියෙනවා කියලා සඳහන් කරලා තිනවා. ඊට පස්සේ පල්ලෙහාට ආව නම් ඒගොල්ලන්ගේ QR code එක. ඒ කියන්නේ app එක download කරන්නට පුළුවන් QR code එක සඳහන් වෙලා තියෙනවා. පොඩි description එකකුත් සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මේ පැත්තට ආවනම් උඩ පැත්තට ආවනම් Wear Fit Pro app එකේ නම ගහලා app එකේ logo එක ගාලා තියෙනවා. පල්ලෙහාට ආවනම් මේකේ dimensions කොහොමද මේකේ main features වන aluminium body එකක් තියෙනවා. ලස්සන ෆොටෝ එකකුත් දාලා තියෙනවා. ඉටිකොලේ ගලවලා ඇතුළට ගියා නම් ඉස්සෙල්ලාම අපිට පියනක් අරින්න තියෙන ඒ පියන ඇරිය ගමන් අපේ watch එකයි strap එකයි වෙන වෙනම බලා ගන්න පුළුවන්. දැන් මම දෙනට පැත්තකින් තියාගමු. ඊට පස්සේ තවත් ඇතුළට ගියා නම් අපේ wireless charger එකයි ඒ වගේම අපේ paper works උත් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ experience එකක් තමයි unbox කරනකොට ඔයාලට ලබා ගන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් වැඩි කතා නැතුව අපේ review එක ඉක්මනටම පටන් ගමු. මේ watch එකේ build quality එක ඉඳලා පටන් ගන්න. මේ frame එක නිර්මාණය කරලා තියෙන්නේ zinc alloy කියන material එකකින්. ඒ නිසා ඇත්තටම හොඳ look එකක් දීලා තියෙනවා. Imlab KW66 එකෙත් ඒ material එක තමයි use කරලා තියෙන්නේ. ඒකෙත් හොඳ build quality එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකට ඇත්තටම ලස්සන design එකක් තියෙනවා. ඒකත් common design එකක් කියලා තමයි කියන්න ඕනේ. Apple series එකේ එන වගේ design එකක් තමයි මේකටත් තියෙන්නේ. ඇත්තටම හොඳ design එකක්. හැබැයි common design එකක්. මේකේ පල්ලෙය නිර්මාණය කරලා තියෙන්නේ ceramic shield වලින්. ඇත්තටම ඒකටත් හොඳ build බලා ගන්න පුළුවන්. ස්ට්‍රැප් එක ගැන කතා කරනකොට ඇත්තටම ස්ට්‍රැප් එකක් කසන්නේ නැති, ඉචි වෙන්නේ නැති හොඳ ස්ට්‍රැප් එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. බිල් කෝට් එකෙන් ගන්නකොට මේ watch එක හොඳ මට්ටම තමයි තියෙන්නේ. කියන කිසිම අඩුපාඩුවක් නැහැ. මේ ස්මාර්ට් වොච් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට ඇත්තටම හොඳ ඩිස්ප්ලේ එක කියනකොට සාමාන්‍යයෙන් above average එකේ කියන ඩිස්ප්ලේ එකක් තියෙනවා. 1.77 inch ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඇත්තටම හොඳ bright ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒ වගේම මේකේ ස්මූත් ගතියක් හොඳට බලා ගන්න පුළුවන්. themes තුනක් තියෙනවා. themes තුනම ඇත්තටම හොඳට රන් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ touch delay අපිට බලා ගන්නටම බැරි තරම් touch delay එකක්ම නැහැ. මේ price range එකේ තියෙන watch අතරින් මේකේ ඩිස්ප්ලේ එක ඇත්තටම හොඳ මට්ටමක තියෙනවා. ඊට පස්සේ මේ watch එකේ පිටිපස්සේ ගැන කතා කරනකොට අපේ watch එකේ පිටිපස්සේ heart rate sensor එකක් බලා ගන්න පුළුවන්. මේකේ accuracy ගැන නම් කියන්නට නැහැ. 75ක් 70ක් වගේ range එකේ තමයි තියෙන්නේ. මේ box එකේ පිටිපස්සෙන් සඳහන් කරලා දෙනවා මේකට යම්කිසි idea එකක් ගන්න තමයි මේකේ heart rate එක තියෙන්නේ. ඇත්තටම accurate heart rate sensor එකක් නැහැ කියලා. ඒ නිසා අපිට ඇත්තටම මේ price range එකේ තියෙන හොඳ heart rate sensor එකක් තියෙන watch එකක් කියලා කියන්න බෑ. හැබැයි හොඳ heart rate sensor එකක් බලා ගන්න පුළුවන්. accuracy නම් 70 75 වගේ range එකේ තියෙනවා. ඊට පස්සේ මේකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරනවා නම් 0 ඉඳලා 100 වෙනකන් charge කරන්න මිනිත්තු 50ක් විතර ගත වෙනවා. ඔයා Bluetooth connect කරලා app එකට connect කරනවා නම් දවසකට අඩු කාලයක් තමයි අපිට බැටරි ලයිෆ් එක ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඔයා Bluetooth connect කරන්නේ නැතුව use කරා නම් අපිට දවස් දෙකක කාලයක් use කරන්න පුළුවන්. ඒ වගේම මේකට wireless charging support එකක් දීලා තියෙනවා. magnetic type charging support එක නෙමෙයි දීලා තියෙන්නේ. මේක මේ price range එකේ ඇත්තටම හොඳ upgrade එකක් කියලා කියන්න පුළුවන්. මේ watch එකේ IP rating නම් බලා ගන්නට නැහැ. ඒ නිසා ඔයාට මේක වතුරේ දාන්නට බෑ. ඔයා swimming එහෙම කරන්නට බලාපොරොත්තුෙන් ඉන්නවා නම් මේ watch එක දාගෙන ඒක ඔයගලන්ට මේ watch එකකින් කරගන්න බෑ. ඒ වගේම මේකට හොඳ loud speaker එකක් තියෙනවා. ඇත්තටම හොඳ mic එකක් තියෙනවා. අපි කතා කරන දේ ඒගොල්ලන් කතා කරන දේ අපිටත් අහගන්න පුළුවන්. ඔව් මේ watch එකේ අපිට calls පවා කතා කරන්න පුළුවන්. calls පවා dial කරන්නට පුළුවන්. rotator එකක් වගේම home button එකක් බලා ගන්න පුළුවන්. මේකෙන් ඇත්තටම වැඩ කරන්නට බෑ. back එකට එන එක ඒ වගේම home page එකට එන එක වගේ පොඩි දේවල් තමයි කරන්නට පුළුවන්. මේ watch එකේ hardware අතින් බලනකොට 10න් 8ක්ම දෙන්න පුළුවන්. ඇත්තටම හොඳ build quality එකක්, හොඳ design එකක්, හොඳ look එකක්, හොඳ performance එකක්
අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ software එක ගැන කතා කරනවා නම් ඇත්තටම ලස්සන තීම් එකක් තියෙන්නේ. Apple ලා වගේම මේගොල්ලෝ try කරලා තිනවා. මේගොල්ලන්ට මේක success වෙලා තිනවා. ඒ කිව්වොත් මම සමහර smartwatch choose කරලා තිනවා. ඒකට සමහර වෙලාවට නෙමෙයි බොහෝ වෙලාවට ඒගොල්ලන්ගේ AU එක, ඒ කියන්නේ Apple UI එක stuck වෙනවා. මේකේ එම stuck වෙන්නේ නැහැ. අපිට හොඳටම ඒක use කරන්න පුළුවන්. ඒ වගේම තවත් themes දෙකක් බලා ගන්න පුළුවන්. ඒකත් කිසිම අවුලක් නැතුව use කරන්න පුළුවන්. Apple theme එකේ පොඩි ප්‍රශ්නයක් තමයි Apple themes එකේ icons වැඩි කරන්න. මේගොල්ලන් repeat කරනවා. ඒ කියන්නේ එකම feature එකේ icon එක මාරු කරලා විවිධ තැන් වලට බලා ගන්න පුළුවන්. ඒකේ පොඩි negative එකක් කියලා තමයි කියන්නට ඕනේ. ඒ හැරනම ඔයාට heart rate එක, SpO2, blood pressure, temperature, ඒ වගේ ගොඩක් දේවල් ඔයාට මේ ස්මාර්ට් වොච් එකකින් මෙන්න ගන්න පුළුවන්. ඒ වගේ accuracy එක 75-70 කියන range එකේ බලා ගන්න පුළුවන්. යම්කිසි ID එකක් ගන්න තමයි මේ heart rate sensor එක තියෙන්නේ. මම ආයෙත් මතක් කරන්න 100%ක් accurate නැහැ. 70-75 කියන range එකේ අපිට accuracy එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක check කරන්න මේ අපේ SpO2, heart rate sensor, temperature check කරන්න අපිට app එකේම option එකක් තියෙනවා. පැයකට සැරයක් check කරන්න පුළුවන් විදිහට හදන්න. ඒක enable කරා නම් පැයකට සැරයක් අපේ watch එක අපිව measure කරනවා. ඒකත් හොඳ feature එකක්. ඊට පස්සේ ස්පෝර්ට්ස් මෝඩ් ගැන කතා කරා නම් මේකේ ස්පෝර්ට්ස් මෝඩ් දෙකක් බලා ගන්න පුළුවන්. එකක් ඉන්ඩෝර්, එකක් ආවුට්ඩෝර්. ඉන්ඩෝර් එකේදී push ups, skipping ඒ වගේ බලා ගන්න පුළුවන්. ආවුට්ඩෝර් එකේ running, jogging, football, cricket වගේ බලා ගන්න පුළුවන්. මම හිතන විදිහට 16ක් 20ක් වගේ ස්පෝර්ට්ස් මෝඩ් මේකේ බලා ගන්න පුළුවන්. ඇත්තටම හොඳයි. මගේ මේ watch එකේ පවා තියෙන්නේ ස්පෝර්ට්ස් මෝඩ් 10ක් විතර තමයි. දෙකේම accuracy එක පට්ටම හොඳයි. ඊට පස්සේ මේ watch එකේ password දාන්න පුළුවන්. අපේ watch එක කියන්නේ secure කරගන්න password දාන්න පුළුවන්. ඒ password එක ගැහුවත් විතරයි අපිට home screen එකට පවා යන්න පුළුවන් වෙන්නේ. music control කරන්න පුළුවන්, stopwatch, calculator, timer මේ වගේ common features උත් බලා ගන්න පුළුවන්. මේ හැරුණම මට ඇත්තටම සුපිරි කියලා හිතුණා වගේම unsafe කියලා හිතුණ feature එකකුත් මේකේ බලා ගන්න පුළුවන්. ඒ තමයි අපේ PayPal එක, Payoneer එක මේකට link කරන්න පුළුවන්. ඒ වගේම අපේ social media accounts මේකට link කරන්න පුළුවන්. එහෙම link කරා නම් අපිට එහි QR code එකක් බලා ගන්න පුළුවන්. ඒ QR code එක scan කරොත් ඒකෙන් අපිට මුදල් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ වගේම social medias වල අපිට followers ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ profile එක straightly යනවා. මේක ඇත්තටම හොඳ feature එකක්. හැබැයි මේක secure නැති කියලා හිතන්න පුළුවන්. කවුරු හරි password දාන්න නැතුව මේක bind කරලා තිබ්බනම් scan කරන කෙනෙක්ට ඒගොල්ලන්ගේ payments එහෙම ලබා ගන්න පුළුවන්. මේකේ app එක ගැන කතා කරනවා නම් app එක ගැන වැඩියෙන් කතා කරන්නේ එච්චරම special නැහැ. watch එකේ summary එකක් අපේ home screen එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ watch එකට අදාළ watch faces අපිට watch එකේම ගොන්නක් බලා ගන්න පුළුවන්. ඒ හැරුණම ඔයාට මොනාරි watch face එකක් මාරු කරන්න ඕන නම් සමහර දේවල් මිලදී ගන්න ඕනේ. එහෙම නැත්නම් free සමහර දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම watch එකේම exercise modes බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් නෙමෙයි, දෙකක් තුනක් විතර. ඊට පස්සේ මේ watch එකේ මම දැකපු අකමැතිම දේ තමයි සමහර errors එන්නේ නැත්නම් සමහර instruction එන්නේ Chinese වලින්. ඒ වගේම මේ app එකේ ඇතුලේ ads play වෙනවා. ඒක කොතරම් දුරට හොඳයිද කියලා දන්නේ නැහැ. මම use කරපු smartwatch apps වලින් මේක විතරයි ads play වෙන්නේ. මම ඒකට කැමැතිම නැහැ. මේ වගේ දේවල් තමයි මේ watch එක ගැන කතා කරන්න තියෙන්නේ. සියලුම දේවල් කවා කරා කියලා හිතනවා. මොනවාද ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ comment කරගෙන යන්න. මම ඒකට අනිවාර්යෙන් පිළිතුරු දෙනවා. ඕලන්ට මේක මිලදී ගන්න පුළුවන් techy tronics shop එකේ. ඒගොල්ලන්ගේ අදාළ සියලුම දේවල් පළවෙනි description එකේ බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් check කරන්න. තවත් හොඳ වීඩියෝ එකකින් හමු වෙනකම්